හෙලෝ හැමෝටම අදත් පිළිගන්න ඔයගොල්ලෝ අපේ YouTube channel එකට. අද කියලා දෙන්න යන්නේ කොහමද ක්ලෝන් කරන්න කියලා. එහෙම නැත්නම් එකම පින්තූරේ දෙන්නෙක් එකම එක්කෙනා තැන් දෙක තුනක දාගන්නේ කොහොමද කියලා තමයි කියලා දෙන්නේ. අපි යගෙන වීඩියෝ එකට. හරි මම දැන් පින්තූර මුලින්ම ෆොටෝ ගන්න එක හරියට කරගන්න ඕනේ. මේක එඩිට් එකට එන්න කලින්. මොකද කැමරාව හෙල්ලුනොත් එහෙනම් පොඩ්ඩක් මේක කරගන්න අමාරු වෙනවා. බැරි නෑ. පොඩ්ඩක් අමාරු වෙනවා. හින්දා කැමරාව පුළුවන් තරම් හොල්ලන්න නැතුව ගන්න ෆොටෝ ටික එකපාර සට ගාලා ගහගෙන යන්න තියෙන්නේ. ඉතින් ෆොටෝ ටික ගහලා අපි මේකට ෆොටෝෂොප් එකට දාගන්නවා. ඊට පස්සේ මම මේ ෆොටෝ ටික පුළුවන් තරම් යට ඉඳන් උඩට තියාගෙන ඉන්න. මොකද එක පින්තූරයක පස් දෙනෙක් විතර ඉන්නවා නම් ෆොටෝ පහක් තියෙන්න බෑ. ඒතකොට ඈත ඉන්න එක්කෙනා ඉඳන් උඩට එන මේ ළඟ එන එක්කෙනා වෙනකන් තියාගෙන ඉන්න තියෙන. ඒතකොට පොඩ්ඩක් වැඩේ ලේසි වෙනවා. ඉතින් මේ යට තියෙන පින්තූර තමයි මේ දාගෙන තියෙන්නේ. මේ තියෙන උඩින් දාන එක ඉස්සන් කරන්නේ මේ උඩට දාගත්ත එක රාස්ටරයිස් කරගන්න මුලින්ම. ඊළඟට මේ බෑග්ග්‍රවුන්ඩ් එකේ ලොක් එක අයින් කරගන්නවා. ඊට පස්සේ මේක පේන්න හදලා මෙන්න මේක ඔපෑසිටි එක පොඩ්ඩක් අඩු කරගන්න. මොකද පින්තූර දෙක කොහේ තියෙනවද දන්නේ නැහැ නේ, හොයාගන්න අමාරුයි. ඉතින් මම කරන්නේ මේ උඩ ලේයර් එක සිලෙක්ට් කරලා මාකී ටූල් එක අරගෙන පොඩ්ඩක් zoom out කරගන්න. ඊට පස්සේ මෙන්න මේ හරින් වගේ මෙන්න මේක ලැබලා select inverse දාලා delete කරලා දානවා. ඉතින් control D ඔබලා selection එක deselect කරගන්න පුළුවන්. ඉතින් මේක opacity එකයි full වැඩි කරගන්නවා 100ටම. ඊට පස්සේ පේනවා මෙතන හෙන ගැහුවා වගේ මෙතන තඩි ඉරක් තියෙනවා. දෑකො තියෙද්දි නිකන් කැතයිනේ. ඉතින් අපි කරන්නේ උඩ ලේයර් එක select කරලා මකණේ අරගෙන මකණේ කිව්වම නිකන් පොෂ් මදි වගේ eraser tool එක අරගෙන zoom out කරලා චූට්ටක් size එක චුට්ට අඩු කරගන්න. නැත්නම් තියෙන ඔක්කොම නිකන් මැකිලා යනවා. ස්කැන් මේ උඩින් ඉඳන් මේ ඉර මීට මකාගෙන එනවා. දැන් මෙතන පේනවා මේ දැල. මේ දැල නිකන් මොකද්ද වෙලා වගේ දැල් දෙකක් තියෙනවා වගේ තමයි පේන්නේ. ඒ මොකද මේ කැමරාව පොඩ්ඩක් හෙල්ලුණා ෆොටෝ එක ගද්දි. ඒක තමයි කිව්වේ කලින් ෆොටෝ එක ගද්දි කැමරාව හොල්ලන්න එපා කියලා. මං කිව්වට මටත් පොඩ්ඩක් කෙලවුණා. ඊට පස්සේ කරන්නේ ආයි eraser tool එක අරගෙන පොඩ්ඩක් මේක size වැඩි කරලා මේ අපි මේ උඩින් තියෙන පින්තූරේ දැල සම්පූර්ණයෙන්ම මකාගෙන යට පින්තූර දැල මතු කරගෙන තමයි යන්නේ. දැන් අපි ගන්න තියෙන්නේ මෙන්න මේ උඩ දැල මෙහෙම මකා ගන්නවා. හොඳටම පොඩ්ඩක් නිකන් පාට දෙකක් වගේ පේනවා. ඒක එච්චර අවුලක් නෑ. ඒ පාට එන තැනකට නිකන් කරලා නවත්තන්න තියෙන්නේ. ආන්න දැක්කද කලින් අවුලක් වුණා. ඒ කලින් පින්තූරේ කෑල්ල පේන්න පටන් ගත්තා. ඉතින් අපිට ගන්න තියෙන්නේ alt එකයි control එකයි select කරලා reset දෙපාරක් විතර ඔබන්න. එතකොට අර මම මේ ඔයගොල්ලෝ මේක කරද්දි මතක තියාගන්න මේ අතෑර mouse එක click එක අතෑර පොඩ්ඩක් ගන්න. නැත්නම් අර කලින් වුණා වගේ ඔක්කොම ටික එකපාර නැති වෙලා යනවා. ඊට පස්සේ ආයි තව ප්‍රශ්නයක් ආවා. මෙන්න මෙතන ඕන්න ඔතන මේ ගැට එහෙ මෙහෙ ඩිස්ප්ලේස් වුණා පොඩ්ඩක්. එහෙනම් අපි කරන්නේ මේ උඩ පින්තූරය සිලෙක්ට් කරලා move tool එක අරගෙන arrow keys වලින් ඒක මෙහෙම කරලා ගාන්ට කෙලින් එන්න හදා ගන්නවා. ඊට පස්සේ දැන් මේ උඩින් ඇවිල්ලා තියෙන්නේ ඒ පින්තූරේ පල්ලයට. ඉතින් අපි කරන්නේ මේ layers දෙකම සිලෙක්ට් කරලා control E ඔබලා ඒක merge කරගන්නවා. ඊට පස්සේ ආවෝ මේ marquee tool එක අරගෙන ඕන පින්තූරේ ඕන ප්‍රදේශය මෙහෙම කරලා සිලෙක්ට් කරලා select inverse දෙන්න. එතකොට ඒ සිලෙක්ට් කරපු තැන නෙමෙයි අනිත් තැන ටික තමයි සිලෙක්ට් වෙන්නේ. ඊට පස්සේ backspace ඔබලා delete කරන්න පුළුවන්. control D එබුවා control T එබුවා. ඊට පස්සේ මේක ගාන්ට adjust කරගන්න තමයි තියෙන්නේ. ඕන විදියට. හරි. දැන් ඔන්න එකම පින්තූරේ දෙන්නෙක් ඉන්නවා. එකම එක්කෙනා තැන් දෙකක ඉන්නවා. මේක පොඩ්ඩක් ලේසි වුණා. මොකද මේ පින්තූරේ ගොඩක් ඉඩක් තියෙනවා. මොකද දෙන්නයි ඉන්නේ අපි. ඊළඟට බලමු පොඩි ඉඩක ගොඩක් කට්ටිය ඉන්න කොහොමද කරන්න කියලා. හරි අපි ඊළඟ පින්තූරට ආවා. මේකේ 4 දෙනෙක් ඉන්නා එකම පින්තූරේ. එකම එක්කෙනා තමයි ඉන්නේ. මේගොල්ලෝ මේ යට සුළු පාට පෙන්නේ අපේ ගෙදරින් හදාගත්ත කැමරා ස්ටෑන්ඩ් එක තමයි තියෙන්නේ. ඒක එච්චර වැඩි හිතන්න එපා. මේක නම් මේ වැඩි ගද්දි කැමරාව හෙල්ලුන්නේ නැහැ. එහෙනම් මේක මම හිතන්නේ ලේසි වෙයි. මුලින්ම ගන්න තියෙන්නේ මේ
උඩට ඇඩ් කරගත්ත ලේයර් තුනම සිලෙක්ට් කරලා රාස්ටරයිස් ලේයර්ස් කරලා මේ ලොක් එක අයින් කරගන්න මුලින්ම. ඊට පස්සේ ගන්න යට ඉඳන් උඩට තමයි මම අර කලින් කිව්වා වගේ තියාගෙන ඉන්නේ. කලින් කිව්වද ඒක? කිව්වද මන්ද මතක නැහැ. ඊට පස්සේ මේ උඩ ලේයර් සිලෙක්ට් කරා. opacity එක අඩු කරා. ඊට මේ මෙයාවත් පේන්න ගන්නවානේ. ඊට මේ උඩ ලේයර් එකෙන් ඕන් නැති ටික අයින් කරලා දාන එක තමයි කරන්න තියෙන්නේ. මේ මාකි ටූල් එක ගත්තා. ඩිලීට් කරා. බෑක් ස්පේස් එක උඩ තමයි ඩිලීට් කරේ. ඊට මේක අය opacity එක ගත්තා පස්සේ මේකේ නම් කිසිම අවුලක් නැහැ. හරියටම පේන්න තියෙනවා. අපි එනකොට පස්සේ ඔක්කොම ඇඩ්ජස්ට්මන්ට් ටිකක් කරමු අන්තිමට කැත යන්න. ඊට ඊළඟ පින්තූරය ගත්තා. ඒකෙත් opacity එක අඩු කරගත්තා. ඒකෙත් කරන්න තියෙන අර විදිහටම තමයි මෙහෙම කළා. කරගන්න තමයි තියෙන්නේ. ඔයගොල්ලන්ට පේනවා මේ කකුලේ පොඩි කෑල්ලක් අවුණා. ඒකට කන්න පොඩි වැඩක් තියෙනවා. ඒකට තියෙන්නේ පුළුවන් ටික මෙහෙම එකපාර ඩිලීට් කළා. ඊට පස්සේ ඊළඟ ටික ආපහු පාරක් වෙනම සැරයකට ආයි ඩිලීට් කරනවා. හරි. පස්සේ අපි අන්තිමට මේකේ ෆයින් ටියුන් ටික කරගන්නවා. උඩම එකත් ඒ විදිහටමයි. ඒකෙත් opacity වැඩි කරා. අන්න ඒකේ බැලුවම පොඩි තියෙන මේ කකුල් දෙක මේ අනිත් එක්කෙනාගේ හරහා තමයි ගිහිල්ලා තින්නේ. එතකොට අපිට පොඩ්ඩක් වැඩේ අමාරු වෙන හින්දා මං කන්නේ මේ උඩ ටික මුලින්ම ඩිලීට් කරන කකුලට සම්බන්ධ නැති වෙනකන් ටික මෙන්න මේව ඊළඟ ටික වෙනම අයින් කරගන්න. මෙන්න මෙහෙම. ඊට පස්සේ මං කරන්නේ මේ හැම එකේම opacity එක full වැඩි කරගන්න. හරි. ඊට පස්සේ බලන්න ඕනේ දැන් කොයි හරිද නිකන් අර හෙන ගැහුවා වගේ ඉරි ගිහිල්ලා තියෙන්නේ කියලා. මේ මෙතන පේන මේ කකුලේ ඉතුරු කෑල්ල නැහැ. මේ මෙතනින් මේ ඉරක් තියෙනවා. මෙතන අර කලින් ඉර තියෙනවා. මේ මෙතනක් තියෙනවා මේක. මේ ඔයගොල්ලන්ට මේ ටයිල් වලින් එහෙම ඒවා බලා ගන්න පුළුවන්. අපි ඒවා ටික තමයි හදන්න යන්නේ. අපි මේ පැත්තෙන් නම් පටන් ගන්නෙමුනේ. මුලින්ම උඩම එක සිලෙක්ට් කරා. ඉරේසර් ටූල් එක ගත්තා සයිස් එක අඩු කරගන්න. මෙන්න මෙහෙම රයිට් ක්ලික් කරලා මේකෙන් අඩු කරගන්නත් පුළුවන්. මම ෂෝට් කට් එක මේ එඩිට් කරද්දි දාන්න. ඊට පස්සේ අපිට තියෙන්නේ මෙන්න මේව. දැන් මේ හරිය අපිට ඒක හොඳටම පේන්නේ නැහැ මෙතන කපු පීර. ඉතින් මම කරන්නේ කෙලින්ම මෙතන කකුලටම යනවා. ඉරේසර් ටූල් එක අරගෙන මෙන්න මේ කකුල මතු කරගන්න. මෙන්න මෙතන මේ හරියද පොඩ්ඩක් බලාගෙන මේ පින්තූරෙත් නැගෙන්න පුළුවන්. එහෙනම් මම මේක තවත් බ්‍රෂ් එකේ සයිස් එක අඩු කරලා ගොඩක් එච්චර අඩු ගන්න ඕනේ නැහැ. මෙන්න එහෙම. මෙන්න මෙහෙම කරලා මේ කකුල පේන්න හදාගන්න. මෙන්න මේ අර ඉරකුත් තියෙනවා. ඒකත් හරි. මේ හાર્ඩ් ලයින් ඔක්කොම ටික මේ එකපාර නැති වෙලා යන්න ඉරේසර් එකෙන් මකා ගන්න තමයි තියෙන්නේ. කලබල වුණොත් නම් වැඩේ අවුල් වෙන හින්දා හිමීට ඉවසිල්ලෙන් පොඩ සූම් කරගෙන කරන්න තමයි තියෙන්නේ. හරි මම ඒ ටික ෆාස්ට් ෆෝවර්ඩ් කරා. අපි දැන් මේ දෙවෙනි රූපෙට එමු. ඒකට ගන්න තියන්නේ මේ රූපේ ඊළඟ ලේයර් සිලෙක්ට් කරලා ලේයර් සිලෙක්ට් කරන්න මතක් කරගන්න නැත්නම් වෙන වෙන ඒවා මැකෙයි. ඊට පස්සේ ආයි ඔළුවේ අමාරු වෙනවා. දැක්කනේ අර කකුල මැකුණා. කලබලෙට මේවා කරන්න බෑ. එමීට තමයි කරන්න පුළුවන්. මේ ටයිල් එකේම ඉර හදා ගන්න ගන්නට නැත්තම් බලන කට්ටියට මේ වගේ එහෙම අඳුර ගන්න පුළුවන් මොකද්ද වෙලා තියෙන්නේ කියලා. අන්න එහෙම. මෙන්න මෙතන පේනවනේ මේ උඩ මේකට කියන නම නම් මන් දන්නේ. අන්න ඒකත් එහෙට මෙහෙටලා තියෙන්නේ. ඒකත් සම්පූර්ණයෙන්ම මකා ගන්න එක පින්තූරයක තියෙන එකක් විතරක් උඩට ගන්න පුළුවන්. මෙතනින් එහාට තියෙන අනිත් උඩ පින්තූර එක ඒකත් මම මකා ගන්න. හරි.
ඒ පින්තූරෙත් හරි. ඊළඟ තියෙන අන්තිම එක කියන්නේ තුන්වෙනි එක. ඒක නම් මේ ටික විතරයි තියෙන්නේ. පේන විදියට. ඔව් මේ ටික විතරයි තියෙන්නේ. හරි. අන්න අපි 4 දෙනෙකුත් ගත්ත එකෙන් පින්තූරයට. ඊළඟට කරන් තින්නේ මේ ඕන් නැති කොටස් ටික අයින් කරගන්න. මේ ඔක්කොම ටික සිලෙක්ට් කරලා උඩ එක සිලෙක්ට් කරලා shift එක ඔබාගෙන අන්තිම එක සිලෙක්ට් කරාම මේ මැද තියෙන ඔක්කොම ටික සිලෙක්ට් වෙනවා. control E ඔබලා merge කරගත්තා. marquee tool එක ගත්තා. ඉතින් ඕන් ටික විතරක් මෙහෙම කරලා select කරගෙන select inverse දීලා delete කරා. control D ඔබලා deselect කරා. control T ඔබලා free transform එකට ගත්තා. ඊට පස්සේ මෙතන shift එකත් එක්ක ඔබාගෙන මෙහෙම කරලා ඇද්දා. හරි. ඔන්න දැන් 4 දෙනාම ඉන්නවා එකම එක්කෙනා 4 තැනක ඉන්නවා එකම පින්තූරේ. මං හිතනවා අද වීඩියෝ එක උදව්වක් වෙන්න ඇති කියලා කාට හරි. වීඩියෝ එක හොඳයි නම් like කරන්න, channel එකට subscribe කරන්නත් අමතක කරන්න එපා. මේ ගැන යාළුවන්ට කියන්න, වීඩියෝ share කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් අපි ගියා.